Meet Disna, a registered nurse from Sri Lanka who always dreamed of studying abroad. When the time came to turn that dream into reality, she chose New Zealand. But the journey from wanting to study abroad to actually arriving in New Zealand and starting her studies wasn't simple. In this testimonial, Disna opens up about what really felt like to take that leap, the hopes, the doubts, and the challenges, and how working with us transformed a complex, overwhelming process into a smooth and guided experience. Disna sits with us to share her journey in her own words in her mother tongue, Sinhalese. We have added English subtitles so that you can follow along. මම දිස්නා මම ශ්‍රී ලංකාවේ ඉඳලා නිව්සීලන්ත ඇවිල්ලා දැන් සති දෙකක් වගේ වෙනවා. ඇත්තටම මම ආසාවෙන් හිටියා පිට රටක මගේ අධ්‍යාපනය කරන්න. මම ලංකාවේ registered nurse කෙනෙක්. මට ආස හිතුණා මගේ අධ්‍යාපනය especially වෙන පැත්තකින් මොනවා හරි වැඩිදුර අධ්‍යාපනයක් ලබන්න. මම ඒ නිසා තෝරගත්තා මම ඇත්තටම ගොඩක් දේවල් අධ්‍යයනය කරා, ගොඩක් බැලුවා කොහොමද මගේ මේ ගමන යන්න මට පුළුවන් කියලා. මම විවාහකයි, මට දරුවෝ දෙන්නෙක් ඉන්නවා, අවුරුදු 5යි 7යි. ඇත්තටම එයාලා වෙනුවෙන් තමයි මම තීරණය කරේ මගේ වැඩිදුර අධ්‍යාපනය හදාරන්න ඕනි කියලා. ඒ අතරේ මම ඉස්සෙල්ලම හිතුවා ඒ සඳහා අවශ්‍ය සුදුසුකම් සපුරා ගන්න. ඒ නිසා මම IELTS exam එක කරන්න තීරණය කළා. ගොඩක් තැන් මම ලංකාවේදී බැලුවා කොහොමද මේ පිටරටක අධ්‍යාපනය ගන්න, කොහොමද මම කරන්න ඕන, මම සපුරා ගන්න ඕන සුදුසුකම් කියන එක. ඒකෙදි මට ඇත්තටම පළවෙනිම සුදුසුකම IELTS සම්පූර්ණ කරන්න ඕනි කියලා අවබෝධය ආවා. ඒ අතර මම තව කොහොමද මේක කරන්න පුළුවන් කියලා බලන්න ගොඩක් ආයතන වලට ගියා. ඒකෙදි මට ඒවයින් නිවැරදිම තොරතුරු ලැබුණා කියන්නත් බෑ. ඇත්තටම ඒගොල්ලෝ පොඩි විස්තරයක් කතා කරන්න පවා මගෙන් මුදල් අය කරා. අපොයින්ට්මන්ට් වලට පවා මට ගෙවන්න සිද්ධ වුණා. ඒ අතරේ මම IELTS ක්ලාස් එකකට සම්බන්ධ වෙලා ඉන්න කාලේ මගේ යාළුවගේ මාර්ගයෙන් තමයි මට දැනගන්න ලැබුණේ නවසීලන්තයේ ටෙක්මෙට් පාත්වේ කියන ආයතනය. ඒ අතර මම මගේ එක්සෑම් එක කරලා ඒකේ රිසල්ට් එකත් එක්ක මම ටෙක්මෙට් පාත්වේ ආයතනය සමග සම්බන්ධ වුණා. මම රටවල් දෙක තුනක් ගැනම Google search කරලා හොයලා බලනකොට තමයි මට හිතුණා නිව්සීලන්ත වල හොඳ අධ්‍යාපනයක් මට ලබන්න පුළුවන් කියලා. ඒ නිසා මම ටෙක්මෙට් පාත්වේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඇත්තටම එහිදි මට මොකද්ද මම කරන්න ඕන දේ කියන එක ගැන මට අවබෝධයක් තිබුණත් කොහොමද මේ පාඨමාලාව තෝරගන්නේ කියන එක ගැන මට ලොකු අවබෝධයක් තිබුණේ නැහැ. එතනදී මම කැමැත්තෙන් හිටියා mental health පිළිබඳ වැඩිදුර අධ්‍යාපනය ලබන්න. ඒ බව මම ටෙක්මෙට් පාත්වේ ආයතනය එක්ක කතා කරනකොට තමයි මට යාළුවා කිව්වේ mental health and addiction support කියන පාඨමාලාව මට තෝරගන්න මට උදව් කරා. ඇත්තටම මම මගේ අවශ්‍ය ලියකියවිලි හදන තැන මුල පටන් ගත්ත තැන ඉඳලා මගේ වීසා එක එනකම්ම මට ලොකු සහයෝගයක් දුන්නා. මොකද මම රජයේ හෙද නිලධාරිනියක් විදිහට කොළඹ ජාතික රෝහලේ ලංකාවේ වැඩ කරේ. එතනදී මට මගේ වැඩ කරගන්න, මගේ බබාලාගේ වැඩ කරගන්න ඒ අතරේ තමයි මම මේකත් කරේ. මට ලොකු කාලය ගැන ලොකු කාලේ මදිකමක් තිබුණා. ඒ අතර මගේ තිබුණු හැම දෙයකටම, හැම ලියකියවිලි හදන හැම වැඩක්ම මට කරගන්න ලොකු පහසුවක් වුණා.
මට ඇත්තටම ඒවා ගැන ලොකු අවබෝධයක් තිබුණෙත් නැහැ. ඒ නිසා මම ගොඩාක් ලියකියවිලි WhatsApp හරහා එවලා ඒවා කරෙක්ෂන් බලලා ඒවා ඔක්කොම මට කරලා දුන්නේ ටෙක්මිට් ආයතනයේ. මගේ වීසා එක ඇප්ලයි කරලා සති 8ක වගේ කාලයක් ඇතුළත මගේ ඩොකියුමන්ට්ස් ඔක්කොම බාර දීලා සති 2ක වගේ කාලයක් ඇතුළත මට වීසා එකක් ලැබුණා. ඒ අතරේ කාලේ මට ඉමිග්‍රේෂන් එකකින් ඉන්ටර්විව් එකක් තිබුණා. ඇත්තටම මම ටිකක් බයෙන් තමයි හිටියේ කොහොමද ඉන්ටර්විව් එකට මුහුණ දෙන්නේ කියන එක. මගේ ලෝයර්ස්ලා එයාලා මාත් එක්ක ඉන්ටර්විව් එක අතරෙත් හිටියා. මොකද ඉමිග්‍රේෂන් එකෙන් කිව්වේ මං එක්ක විතරක් ඉන්ටර්විව් එක පවත්වන්න ඕනි කියලා. ඒත් ලෝයර්ස්ලා රික්වෙස්ට් කරලා එයාලා සයිලන්ස් විදිහට ඉන්නම් කියලා මට ඒක ලොකුම උදව්වක් වුණා. ඇත්තට මගේ තිබුණු බයත් ඒක නිසා නැති වුණා. සති 8ක වගේ කාලයක් ඇතුළත මට වීසා ලැබුණා. මම රාජකාරියේ යෙදී ඉන්න වෙලාවේ ඇත්තටම මට කෝල් එකක් ආවේ මගේ වීසා එක ප්‍රොසෙස් වුණා වීසා හරි කියන එක. මට ටෙක්මිට් පාත්‍ය ආයතනයෙන්ම තමයි ඒක දැන්නුවේ. ඇත්තටම මේ වෙලාවේ මට පුදුම සතුටක් දැනුණා. මගේ ගමන සාර්ථක කරගන්න මගේ මුල්ම අඩිතාලම පටන් ගත්තා කියන හැඟීම මට ඇත්තටම ඇති වුණා. මම ලොකු සතුටකින් ඒ වෙලාවේ ඇත්තටම මම ගෙදර නෙමෙයි හිටියේ. මම හස්බන්ඩ්ට කෝල් කරලා කිව්වා මෙන්න මෙහෙම මගේ වීසා එක ප්‍රොසෙස් වුණා කියලා. මගේ වීසා එක ඇවිල්ලා ටිකට් එක බුක් කරලා ඇත්තටම ටිකට් බුක් කරන තැනදී පවා මට ටෙක්මිට් ආයතනයේ උදව් කරා කොහොමද කරගන්නේ ඒ විස්තර කිව්වා. ඊට පස්සේ මම නිව්සීලන්ත වලට ඇත්තටම මම ලොකු බයක් මගේ හිතේ තිබුණා එන්න. ඒ බයත් සම්පූර්ණයෙන්ම නැති වුණේ මාත් එක්ක හොඳට ටෙක්මිට් ආයතනය කතා කරලා යාල් මට ඉන්න තැන පවා මාව එයාපෝට් එකෙන් පිකප් කරන ටික ඒ හැමදේම එයාපෝට් එකට ආවහම කොහොමද කරගන්න ඕනේ සිම් එකක් ගන්න තැන පවා මට ඔක්කොම විස්තර කියලා මට මගේ ගෙදර ආයෙ දාලා එන දුක ඇත්තටම තිබුණා. ඒට අමතරව මට මගේම තැනකට මගේ නෑදෑයෙක් ළඟට යනවා වගේ හැඟීමක් තමයි මට දැනුනේ. මොකද මට ගේන්න ඕන බඩු, ගේන්න ඕනි කෑම, කොහොමද බඩු පැක් කරන්න ඕනේ ඒ හැමදේම මට කියලා දුන්නා. ඒ නිසා මට ලොකු සැහැල්ලුවක් දැනුණා. අර තනිකම නෑ වගේ හැඟීමක් දැනුණා මට. ඇත්තටම මම ඒ ගැන ගොඩාක් සතුටු වෙනවා. මට කොහොමද නවසීලන්තේ ඇත්තටම නිව්සීලන්ත ඇවිල්ලා මට කොහොමද බස් එක යන්නේ ගොඩාක්ම ලංකාවට වඩා වෙනස් තැනකට මම ආවේ. දියුණු වෙච්ච රටකට මම ආවේ. මට එතනදී කොහොමද බස් එක යන්නේ, බස් ටිකට් ගන්නෙ කොහොමද, බස් කාඩ් එක ගන්නෙ කොහොමද, සුපර් මාකට් එකට යන්න තැන පවා මට මේ හැමදේම ගැන අවබෝධය ලබා දුන්නා. ඒ වගේම මට නිදහසේ ඉන්න පුළුවන්, ගෙදර වගේ ඉන්න පුළුවන් තැනක් මට ලෑස්ති කරලා තිබුණා. ඇත්තටම ඒවා හැම දෙයකටම මම ටෙක්මිට් පාත්‍ය ආයතනයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මම දන්නේ නැහැ ඒ දිගටම ඒ දේ කරන්න ඒ වගේම උදව් ලැබෙයිද හැම කෙනෙකුටම නැද්ද කියන එක. ඒ වුණාට මට ලැබුණු සහයෝගය නම් මට කියලා විස්තර කරන්න බැරි තරම් ලොකු සහයෝගයක් මට ලැබුණා. ඒ අතර මාව පළවෙනිම දවසේ කැම්පස් එකට යන දේ ඒ දේට පවා මට ගොඩාක් උදව් කරා. ඇත්තටම කියන්න ඕනේ කැම්පස් එක ගැනත් විශේෂයෙන් මම කරන්නේ mental health and addiction support කියන පාඨමාලාව. ඒකෙදී මම ගොඩාක්ම දැක්ක දෙයක් තමයි ලංකාවට වඩා නිව්සීලන්ත වල තියෙන ඇත්තටම වෙනස. හරියම නිදහසේ ඉගෙන ගන්න පුළුවන්. කිසිම බලපෑමක් නැහැ. ගොඩාක්ම සතුටින් අධ්‍යාපනය ලබන්නත් පුළුවන්. ඒ වගේම හරිම ෆ්‍රීලි අපිට හැමදේම කරගන්න එතන ලොකු අපිට ලොකුම වාසනාවක් කියලා මට හිතෙනවා. ඒ වගේ තැනක එහෙම නිදහසේ අධ්‍යාපනයක් ලබන්න ලැබීමත්.
වැඩිදුර අධ්‍යාපනය කරන්න ඉන්න කෙනෙකුට, පදිංචියට යන්න රටක් තෝරගන්න ඉන්න කෙනෙකුට මම කියන දේ තමයි, මමත් ඇත්තටම ඔය ගැන ගොඩාක් දන්නේ නැතුව හොය හොය ඉන්නකොට තමයි මට මේ අවස්ථාව ලැබුණේ. ඒ නිසා මට ඇත්තටම වියදමක් කියලා මගේ අතින් මුදල් ගියේ මගේ කෝස් ෆී එකයි, ලෝයර් ෆී එකයි විතරමයි. ඔයිට කලින් මම ගොඩාක් තැන් බලද්දී මට ලොකු මුදල් වැය වුණා කන්සල්ටේෂන් වලට පවා. ඒ නිසා මම කියන්නේ මේ ටෙක්මිට් ආයතනය සමග සම්බන්ධ වෙන්න. එතනදී අපිට අනවශ්‍ය විදිහට අපේ මුදල් නාස්ති වෙන්නේ නැහැ. ඒ වගේම හරිම පැහැදිලි මගේ ෂෝමනී එක පවා මට නවසීලන්තයට ට්‍රාන්ස්ෆර් කරන්න සිද්ධ වුණා. මට ඒව ඔක්කොම දැනුම් දුන්නා. කොහොමද සල්ලි පෙන්නන්න ඕනේ, කොහොමද ඒ හැමදේම මට විස්තර කියලා දුන්නා. ඇත්තටම මම මගේ ස්ටුඩන්ට් වීසා එකෙන් වර්ක් වීසා එකට, ඊට පස්සේ මගේ හස්බන්ඩ්, මගේ බබාලා ගෙන්න ගන්නේ කොහොමද, ඒ හැමදේටම මට උදව් වෙන්නේ මේ ටෙක්මිට් පාත්තේ ආයතනයේ ජිනී සහ සැන්ඩි. ඒ සමගම මගේ ලෝයර් එරන් හන්ට්. මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ දක්වා සහ මේ ඉස්සරහටත් මගේ ගමන සාර්ථක කරගන්න එයාලා මාත් එක්ක ඉන්නවා කියන විශ්වාසය මට තියෙනවා. මගේ වාසනාවකට මට ඒ හැම දෙයකටම ඇත්තටම ලංකාවේ වෙලාවයි නවසීලන්තේ වෙලාවයි බලන ලොකු වෙනසක් තියෙනවා. ඒත් දවල්ද රෑද කිසිම දෙයක් බලන්නේ නැතුව මට ඕනම වෙලාවක මගේ ඕනම ප්‍රශ්නයක් අහන්න මට නිදහස තිබුණා. මම නිව්සීලන්ත ආව දවස් ඉඳලත් මං ගැන ගොඩක් හොයලා බලනවා. කොහොමද කරගන්නේ, කොහොමද පාර්ට් ටයිම් ජොබ් එකකට ඇප්ලයි කරන්නේ, ඒ දේවල් පවා මට අදටත් මට ලොකු සහයෝගයක් දක්වනවා. මම හිතනවා ටෙක්මිට් පාත්තේ ආයතනය සමග සම්බන්ධ වෙන ඔයාලටත් ඒ දේවල් ඒ විදිහටම නිවැරදිව ලැබෙයි කියලා. ගොඩක් ආයතන වලට ගිහිල්ලා මම මගේ මේ ගමන ගැන කතා කරනකොට මට ඒවට වඩා ලොකු විශ්වාසයක් ඇති වුණා. මම කියන්නේ පිට රටක අධ්‍යාපනය ලබන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් ඇත්තටම හොඳම ආයතනයක් මේ ටෙක්මිට් පාත්තේ කියන ආයතනය. පූර්ණ විශ්වාසය තබන්න පුළුවන් ආයතනයක්. එයාලා අපේ ගමන පටන් ගත්ත තැන ඉඳලා අපි ඒ රටට ගිහිල්ලා කොහොමද අපි සක්සස් වෙන්නේ, කොහොමද අපිට තනිවම අපේ දේවල් කරගන්න පුළුවන් වෙන්නේ කියන තැනට වෙනකම්ම අපිත් එක්ක ඉන්නවා කියන ලොකු විශ්වාසයක් මගේ තියෙනවා. ඇත්තටම මට ඒ විශ්වාසය ඇති වෙන විදිහටම මට එයාලා සලකලා තියෙනවා. මම ළඟදිම මගේ හස්බන්ඩ් බබාලත් ගන්න ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඒ තැනටත් මට උදව් කරන්න ටෙක්මිට් පාත්තේ ආයතනය මාත් සමග ඉන්නවා කියන ලොකු විශ්වාසය මට තියෙනවා. බලන්න මේ මගේ කතාව අහගෙන හිටපු හැමෝටම ස්තුතියි.